සියලු දෙනාටම සුබ දවසක් වේවා. අපි කලින් වීඩියෝ එකේදී කතා කරා බය කෙනෙක් එක්ක chat කරලා කොහොමද හරියටම ඕඩර් එකක් ලබා ගන්න කියන එක ගැන. එතකොට මම මේ වීඩියෝ එකේදී කතා කරනවා අපි ලබාගත්ත ඕඩර් එක හරියටම කොහොමද ඩිලිවරි කරන්න කියන එක ගැන. හැබැයි මේ ඕඩර් එකේදී අපිට ප්‍රශ්නයක් තියෙනවා. 24personal.co.uk කියන වෙබ්සයිට් එක chepsolution.co.uk කියන ඩොමේන් එකට කොපි කරන්නයි තියෙන්නේ. හැබැයි මේ වෙබ්සයිට් එක WordPress වලින් නිර්මාණය කරලා තමයි බය හිතාගෙන තියෙන්නේ. මම හිතන්නේ බයත් වෙනම සෙලර් කෙනෙක්ගෙන් තමයි වෙබ්සයිට් එක හදාගන්න නැත්තේ. මේක හදලා තියෙන්නේ HTML, CSS, JavaScript කියන දේවල් පාවිච්චි කරලා. එතකොට HTML ඒ වගේ වෙබ්සයිට් එකක් අනික් වෙබ්සයිට් එකට මයිග්‍රේට් කරද්දී WordPress login වල හරියන්නේ නැහැ. මොකද ඒක WordPress නෙවෙයි නිසා මම යාට යවුවා hosting login එවන්න කියලා. හැබැයි ප්‍රශ්නයක් තියෙනවා මේක ඩිලිවරි කරන්න පොඩි වෙලාවක් තියෙන නිසා මම හරින එක්ස්ටෙන්ඩ් එකක් ලබා ගන්න ඕනේ. ඒ වුණාට මම මෙතනදී රිවිෂන් එකක් ලබා ගන්න ඕනි නිසා ඒ කියන්නේ ඔයාලටත් පෙන්වන්න ඕන නිසා මම මේ ප්‍රොජෙක්ට් එක ඩිලිවරි කරා. මම එයාට කිව්වා ප්‍රොජෙක්ට් එක ලේට් වෙන හන්දා මම ඩිලිවරි කරනවා කියලා. එයාගේ පැත්තෙන් රිවිෂන් එකක් ඕපන් කරන්න කියලා. එතකොට දැන් ඔයාලට තියෙන ප්‍රශ්නයක් තමයි කොහොමද මේ වගේ දෙයක් ඔයාලට වුණාම කොහොමද එක්ස්ටෙන්ඩ් එකක් කරන්න කියලා. මම ඉස්සරහට පෙන්නන්නම් කොහොමද ඕඩර් එකක් එක්ස්ටෙන්ඩ් කරන්න කියන එක ගැන. හරි අපි ඩිලිවරි කරපු ඕඩර් එකට අදාළව බය රිවිෂන් එකක් ඕපන් කරලා දෙනවා. එතකොට අපිට පුළුවන් නොටිෆිකේෂන් අයිකන් එක ඔබලා මෙතනින් ඕඩර් එකට යන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන view බටන් එක ඔබලා ඕඩර් එකට යන්නත් පුළුවන්. ඊට පස්සේ ඕඩර් පේජ් එකට ගියාට පස්සේ බය රිවිෂන් රික්වෙස්ට් එකක් කරලා දෙනවා. ඒ කියන්නේ sorry කියලා දෙනවා අර දීපු login credential වැරදි නිසා. ඊට පස්සේ එයා hosting login credential attachment එකකින් වල දෙනවා. මම ඒ attachment එක ඔයාලට පෙන්වන්න යන්නේ නැහැ. එතන මොකද login details තියෙන නිසා. ඊට පස්සේ මම කරපු වැඩේ මම ඒ වැඩේ නිවැරදිව කරලා ඉවරලා ඩිලිවරි කරා. අර මම ඔයාලට කිව්වා කලින් බයගේ පැත්තෙන් එයා එවපු අපිට දීපු login details වැරදි නිසා අපි ඩිලිවරි කරා. හැබැයි ඩිලිවරි කරන්න හොඳ නැහැ. මොකද එක්ස්ටෙන්ඩ් කරා නම් එතකොට බයගෙන් ඒ තොරතුරු ගන්න පුළුවන්. يعني දවස් දෙකකට විතර එක්ස්ටෙන්ඩ් එකක් ගන්න පුළුවන්. මම පෙන්නන්නම් එහෙම එක්ස්ටෙන්ඩ් එකක් ගන්නවා නම් කොහොමද කරන්න කියලා. එතන ඩිලිවරි now කියන බටන් එකට යටින් තියෙන එක්ස්ටෙන්ඩ් ඩිලිවරි ඩේට් කියලා. ඒ බටන් එක උඩ උබලා ඔයාලට අවශ්‍ය දවස් කීයක්ද ඕනේ කියලා දාලා මෙතනින් මම දවස් 5ක් දැම්මා. ඊට පස්සේ බයට මොන හරි කියන්න දෙයක් තියෙනවා නම් ඒ කියන්නේ මේ ඕඩර් එකට අදාළව කියනවා නම් ඔයා යපු login details වැරදි. ඒක නිසා මට නිවැරදි login details යන්න. එතකොට මට මේ වැඩේ ඉදිරියට කරන්න යන්න පුළුවන් කියලා දාලා මෙතන send request කියන බටන් එක ඔබන්න. එතකොට බයගේ පැත්තෙන් අපි දාපු extend එක දැකලා බය accept කරනවා. එතකොට අපි දැන් දවස් 5ක් නම් දැන් මේ අපිට තව දවස් 5ක් වැඩ කරන් යන්න පුළුවන්. එතකොට ඒ විදිහට තමයි කරන්න ඕනේ. දැන් මම රිවිෂන් එක ඕපන් කරන විදිහට තමයි ඕඩර් එක ඩිලිවරි කරේ. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද රිවිෂන් එක අපි ඩිලිවරි කරපු ඕඩර් එකට අදාළව බය කොහොමද රිවිෂන් එක ඕපන් කරන්නේ, රිවිෂන් එක ඕපන් කරලා පස්සේ මොකද කරන්නේ කියන ටික බලා ගන්නත් පුළුවන්. ඒක හන්ද තමයි අපි මේ වැඩේ කරලා පස්සේ මේ වැඩේ දැන් මට ඩිලිවරි කරන විදිය පෙන්වන්නම්. මෙතනදී මම ඔයාලට ඩිලිවරි කරන විදිය පෙන්වන්න යන්නේ මැසේජ් එකක් විදියට. ඒතකොට මේ මැසේජ් එකක් විදියට ඩිලිවරි කරන්න එපා. මේ විදියට බලා ගන්න. ඒතකොට දැන් ඔයා මාකර් ලෝගෝ ඩිසයින් එක කරේ මොන හරි දෙයක් කරා නම් මෙතන ඇටච් කරන්න පුළුවන්. එතකොට ඒ ඇටච් කරලා මැසේජ් එකක් විදියට එවුවා කියලා අපේ වැඩේ ඩිලිවරි වෙන්නේ නැහැ. දැන් බලන්න සෙන්ඩ් කරාට පස්සේ එයාට මැසේජ් එකක් විදියට යන්නේ. එතකොට එයා මෙතන අපි ඇටැච්මන්ට් එක එයා අරගෙන ඉවරලා ඕඩර් එක කැන්සල් කරලා දාන්නත් ඉඩ තියෙනවා. සමහර බයස්ලා එහෙම ගන්න පුළුවන්. එතකොට අපි හරියටම ඕඩර් එකක් නිවැරදිව ඩිලිවරි කරන්නේ උඩ තියෙන ඩිලිවරි now කියන බටන් එක ඔබලා තමයි ඩිලිවරි කරන්න ඕනේ. ඒ විදිහට ඩිලිවරි now බටන් එක ගුවා බයට කියන්න ඕනේ දේ මෙතන ටයිප් කරා. ඔයා කරපු වැඩේ අප්ලෝඩ් වර්ක් කියන බටන් එක ඔබලා අප්ලෝඩ් කරලා ඩිලිවරි කියන බටන් එක ඔබනවා. ඊට පස්සේ
කන්ෆර්ම් කියන බටන් එක බොර පස්සේ ඔයාගේ ඕඩර් එක ඩිලිවරි වෙනවා. හරි අපි බලමු මේ ඕඩර් එක ඩිලිවරි කරාට පස්සේ බය ඕඩර් එක කොහොමද ඇක්සෙප්ට් කරන්නේ? ඊට පස්සේ ආ රිවිව් එකක් දීලා තියෙනවනේ ඒ රිවිව් එක කොහොමද ලැබෙන්නේ කියන එක ගැන අපි ඊගා කොටසේදී කතා කරමු. අපි කරපු ඕඩර් එක බය විසින් ඇක්සෙප්ට් කරලා තියෙනවා. It's not a game, it's a rich thing. බය අපිට මොන වගේ රිවිව් එකක් දීලා තියෙනවද කියලා අපිට බලා ගන්න බෑ. අපි මුලින්ම බයව රිවිව් කරන්න ඕනේ. ඒක නිසා බය අපිට දැන් chat කරපු විදිය අනම්මන ඒ විස්තර ටික හොඳ නිසා අපි යාට තරු 5ක් දීලා එයාට හොඳ රිවිව් එකක් දෙමු. එතකොට ඒක සෙන්ඩ් කරාට පස්සේ අපිට පුළුවන් එයා අපිට මොන වගේ රිවිව් එකක් දීලා තියෙනවද කියලා බලා ගන්න. බය අපිට තරු 5ක හොඳ රිවිව් එකක් දීලා තියෙනවා. ඒක නිසා අපි ඒ බය දීපු රිවිව් එකට රිප්ලයි එකක් දෙමු thank you so much කියලා. එතකොට අපේ ප්‍රොෆයිල් එකට ගියාට පස්සේ ඒ රිවිව් එක බලා ගන්න පුළුවන්. අපි දැන් අපේ ප්‍රොෆයිල් එකට යමු. එතකොට බය දීපු රිවිව් එක එතනත් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපේ ගිග් එකට ගියාට පස්සේ අපි ඩිලිවරි කරන අවස්ථාවේදී දාපු ඉමේජ් එක එයා ටික් එකක් දාලා ඒක පේන්න හදලා තියෙනවා. එතකොට ඒකත් ගිග් ඉමේජ් වල පෙන්වන්න ගන්නවා. ඇත්තට මේක අපිට හොඳ ඔප්චුනිටි එකක්. එතකොට අපි හදපු වෙබ්සයිට් එකේ අපි දැන් කරපු ප්‍රොජෙක්ට් එකට දාලා ඉමේජ් එක නිසා ගිග් එක බලන් දෙන කෙනා දකිනවා ඒ අපි හදපු ප්‍රොජෙක්ට් එකේ ඉමේජ් එකක්. ඒතර ඒක ලස්සනට තියනවා දැක්කාම අපිට ඕඩර්ස් කවුරු හරි කෙනෙක් ගිග් එකට ඇවිල්ලා විස්තරය කියලා බලලා ඒ ඉමේජ් එහෙම දැක්කාම මෙයාගේ වැඩ හොඳයි කියලා අපිට අලුතෙන් ඕඩර්ස් ඉස්සරහට දීමේ ප්‍රවණතාවය වැඩි වෙන්න ඒකත් එක්තරා හේතුවක් වෙනවා.